ඔය සහකාරු සහකාරිය කියන එක සසරින් එන්න ඕන එකක් ඈ. මේ නිකන් අපි පන්නගෙන ගියාට වැඩක් නෑ. මේවා මේ සසර බැඳීමෙන් එන්නේ. කොහෙන් හරි Tamanට උරුම නැත්තම් මොකක් හරි උදැල්ලක් වැටෙනවමයි. ඒක නවතිනවමයි. සමහර විට හිතෙන් පීඩාව විඳ විඳ නතර වෙන්නේ. ඒ නතර වෙනකොටවත් අඩු ගානේ දරුවෙකුට මේ කතාව මතක් වෙනවා නම් ඒ කියන්නේ මේක මට උරුම නැතිව ඇති. සසරෙන් එන්න ඕන දෙයක් නෙමෙයි මේක. ඒ නිසා මෙයා මට සසරේ උරුමයකට ඉන්න කෙනෙක් නෙවෙයි. මම ආදරේ තමයි. එයත් මට ආදරේ තමයි. නමුත් මේක උරුම දෙයක් නෙවෙයි කියලා හිත හදාගන්න බැරි කරුමයක් තියෙනවනේ දැන්. Tamanට එන්න ඕන හැඟීමක් මම වටින කෙනෙක්. මම වටින කෙනෙක්. මට මෙහෙම අනාගතයක් තියෙනවා. එහෙනම් ඒ අනාගතයේදී අදාළ කෙනාව ලැබේවි.